ஐபோவான் சியலு சமிக்ஷன வார்த்தா நேவத்த நேவத்த தாவுருக்கிறன சுழாக்காவே அங்க எக்கே பிரவுத்தி பிரகாஷ்வே பெத்தகியத் எத்தகியன ஹிருப்பிரவுத்தி சமகின் மம் மகேஷ் சே நாராத்தான மமுத் பலாரத்தாயக முலிம்ம சிராத்தான மீதரமுள்ள கசலக்காந்த நிசிலச கலமனாக்கிரணே நோகிரிமே வகக்கிம் கொலம்ப மகனக்கிர சபாவு பாரகத்தையுத்து பாவு விகனகாதிப்பதி வார்த்தாவே நிலைவே அவுருந்து சாதவலைத்து கெடும்பலின் தெதனுக்குமருட்ட விச்சகட அதிக பிரிசகடுத்துவால எக்சட் ஜாதிக பாக்ஷு பண்ணாயக்கே விரோதே மியா அம்மல தாத்தரே நம்விக்குள்ன பக்ஷே இதிரடகினியன்னபே அப்பி நிகாண்டவ சிட்டின்னே துருளதாவி நிசான்னிமே எக்கமுத்துபாவே கத்திகரன்னாதன நிசான் ஆண்டுவட அவச்ச நம் ஓனேம முகத்தக பலாசபா மத்திவுரனே பெவத்துவேகி விபக்ஷ நாயகின் பிரகாஷா மசகட ஆசன்ன காலையாக பாணிய நலஜலேனுமெத்திவீமின் அம்பலந்தொட்ட பழுகஸ் குடல்ல கம்மாசின் தெடிய பாசுதாவட்ட கசல கந்தக்கின் மடிய தரக்கரகினிமட்ட வேசுனு தேசபலனாக்கியின் சா நிலதாரின் நிசா அசரணவோ பவுல் ரசாக் அதத் கொலொன்னாவாபட்ட சோசசுமேலமேனு சிட்டினபா மீதரமுள்ள கசலக்காந்த தேசபலனாக்கியின் சா நிலதாரின்ட்டு மடிய தரக்கரகினிமே நிதானியாக்குவா காரிய 2018 மார்த்து மாச நிக்குத்கல விகனகாதிபதி வார்த்தாவசுரின் அப்ப இயே ஹெலிக்கலாம் நமுத் எம்ம வார்த்தாவ பெண்ணாதுன் தீந்து நிகமன கிரியாத்மக்கிரிமட்ட பலதாரின் மெதெக் சாதனிய பேவராகின்னே தவசே புவத शब्द कोशे वत नदीमुनु वदनक असन नट सलास्वमीन जनता वटे नवमु अध्यक्षी मकलबादे नटे वसर दिदास दाहते अप्रैल दाहतर वन्दा अपके पालकीं टहकीबुना ए मितटमुल्ले कसलकंदे नाये महा इटे यटवी मिनिस जीवित राशियक आहमीवी में सुद्विमत समगाई कसलकंदे नाये न तत्वेट पातकरी मटे पालकीं हा वग किवियुत बलधारीन केतरम भेसुनाद की मटे कदिम उदाहरणयक ए संबंधेन विमर्शनय कल विघनकाधिपति वार्तावे दैक्वेनवा கண அப்பாத்ரவ்வே கலம்னாகர்னே சம்பந்தேன் தேஷியா விதேஷிய சம்மாந்திர வலிட சாபாகிவி லபாகத் புலுல் தனுமாக் சைதரில்தார்னியாக கண அப்பாத்ரவ்வே அன்ஷே நாகரிக்க இஞ்சினேர் வரியக்க வசிட எம் அன்ஷே அத்தியக்ஷ தனதுருத்தக்வாம் உசஸ்வீம் லபாகினேதிபாவ விகனகாதிபதி வார்த்தாவே தேக்வினவா கசல அபஹரணிய பிளாஸ்டிக் அபத்ரவ்ய கல்மனாக்கரணிய கசல சூன்யக்கிரீமஹோ கசல பலசக்திய நங்வீமையான அன்ஷியன் சம்பந்தேன் அயட்ட மனா தனுமக்தி புனது ஏ விஷயன் கிசுவாக் சம்பந்தேன் அயகே தனும பாவித்துக்கரணமித்துபாவ விகனகாதிபதி வார்த்தாவே சந்தான் மேயாத்திர கொலம்பு நகரசபாவ கண அபத்ரவ்ய கல்மனாக்கரணிய சந்தா 2010 வசரேசிட்ட குளி வாண லபாகினதிபுனே எக்காயத்தினேக்கின் பமனாக் வீமது விஷேஷத்வயாக் எனுவ எம ஆயத்தினேட்ட 2010 வசரேசிட்ட 2010 வசரதத்வா வசர ஹாயகட்ட குளி முதல் வஷ்வேன் பமனாக் ரூபியால் கோட்டி ஹேட்டக்க சுவிஷால முதலாக் கிவாத்திபினவா அதால சமாகம பிலிபந்த வசித்துவு விமருஷனவலதி அனாவர்னவுனே எம் சமாகம கொடனகிலி மகாமாருக வாரிமாருகா இதிகிரியும் சம்பந்தேன் லியாபதின்சு கரத்திபின புத்கலிக்க வியாபாரியாக் வினா குளியட்ட ரதவான லபாதின ஆயத்தனையாக் நோவனபவாய் விவித ஸ்தானவல சிட்ட ரதமகின் மித்தமுள்ள கசல அங்கனையட்ட ரகனின கசல துணி கிரி மசந்தா பஸ் மிஸ்ர கிரீம் அனிவார்ய வீதிபுனே ஆரக்ஷிதமென்ம சௌக்கிய ஆரக்ஷித கிரமவேதியாக் லெசாய் ஏ ஹேத்துவின் கசல சமக மிஸ்ர கிரீம் சந்தாவன பஸ் கசல அங்கன பூமியே ஸ்தானையக்கு கொடகசா திபுனா மெம பஸ் பரீட்சாக்கள் விக்ரன் நிலதாரின் தெகக்கத்தேகுவேத்தே எம பஸ் சொலின் சியட்ட பணாகட்ட வெடி பிரமாணையக திபியத்தே கொடநகிலி கடா இவத்கள் இதுகிரீம் அபத்ரவ்யவன கோங்கிரீட் சிமெந்தி ஆஸ்ரித தேபவாய் மீதுட்டுமுள்ள கசல அங்கனே யோதாகின மேசா விஷால தூஷண ஆக்கிரமிக்கதா ரசாக் சிதுக்கராத்தி பலதாரின் கசல கலமனாக்கரணையட்ட தனுமக்கோ உமனாவாக் நோவுவத் கசல இல்லமக்கரகண்ணே கிசேதை ஒவுன் ஹொந்தின் தனசிட்டிபாவ தாவுருவனவா எசே நம் மே பாப்பேட்ட வகக்கிவியுத்தே கவுருது 2018 வசரே மார்த்து 2010 வனதின விகனகாதிபதிவரையாகே அச்சனை நிக்குத்கரணலாது கொலம்பு மானகரசபாவே கண அபத்ரவ்வே கலமனாக்கரணே பிலிபந்தவு விஷேஷ விகனகாதிபதி வார்த்தாவே சந்தானக்கரத்தே சிதுக்கரணலாத விமர்சனையான்கின் மீதுட்டுமுள்ள கசலகாந்த நாயகோஸ் மினிஸ் ஜீவித 32 அதுலு ஜீவி அஜீவி ஹானி சம்பந்தின் கொலம்பு மானகரசபாவ ரிஜுவ வகக்கிவித்துபவாய் எமென்ம கசல நிசி அயுரின் கலமனாக்கரணிய நொக்கர சிதுக்கல் மே தெவன் தலாபேட்ட நாகரிக கொமசாரிஸ்வரையாத்துலு அதால பலதாரிந்த வகக்கிவியுத்துபவாய் ரட்டாக் லோவாக் கலம்பு ஏ கேதவாச்சு கேசுதுவி வசர திகக் கத்துவது அதடத் வெரிதி கரவுன் நிதல்லே பசுவீம் இடத் வடா கேதவாச்சு கியாக்ன வண்ணேது
විගණකාධිපති වාර්තාව හරහා හෙළිකළ මේ වංචාවන් හා දූෂණයන්ට බලධාරීන් පියවර නොගන්නේ දේශපාලකින්ගේ බලපෑම් නිසාද? අම්බලංගොඩ උහ පිටගොඩ ප්‍රදේශයේ දෙපිරිසක් අතරේ ඇති වූ බහින් බස් වීමක් දුරදිග යාමෙන් ඇති වූ ගැටුමකින් එක් පුද්ගලයෙකු මිය ගොස් තවත් පුද්ගලයින් දෙදෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා. මේ අතර අදාළියම මාතර කඹුරුපිටිය ප්‍රදේශයේ පැවති සාදයක් අතරතුර ඇති වූ ගැටුමකදී එල්ල කළ ඇසිඩ් ප්‍රහාරයකින් කාන්තාවන් දෙදෙනෙකු ඇතුළු පුද්ගලයින් නව දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කෙරුණා. අම්බලංගොඩ උහ පිටිකොඩ ප්‍රදේශයේ ඇති වූ ගැටුමකදී මියගොස් ඇත්තේ මාමඩල බැමිනියන්විල ප්‍රදේශයේ පදිංචි කසුන් එරන්දික නැමැති 26 හැවිරිදි තරුණයෙක්. ඝාතනයට ලක් වූ පුද්ගලයා විවාහකයෙකු වන අතර මීට මාස 3කට පමණ පෙර බිරිඳගෙන් වෙන්ව තිබෙනවා. ඊයේ රාත්‍රියේ ඔහු තවත් පුද්ගලයන් සිය දෙනෙකු සමග බිරිඳගේ නිවසට පැමිණ ඇගේ සහෝදරයාට පහර දී ඇති බව සඳහන්. මෙලෙස මියගිය පුද්ගලයා බිරිඳගේ නිවසට පැමිණ ඇත්තේ බිරිඳගේ සහෝදරයා සමග දුරකථනයේ නැති වූ බහින් බස් වීමකින් අනතුරුවයි. පහර දීම සිදු කර නැවත යමින් සිටියේදී කිසියම් පිරිසක් ඔහු ඇතුළු පැමිණි පිරිසට පහර දී තිබෙනවා. එෙහිදී ඔහු මරණයට පත්ව ඇති අතර තවත් පුද්ගලයන් දෙදෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර ඇති බව පොලිසිය සඳහන් කළා. අදාළ ඝාතනය සම්බන්ධයෙන් සැකකරුවන් සිය දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. මේ අතර නොච්චියාකම රළපනාව ප්‍රදේශයේ දෙපිරිසක් අතර ඊයේ සවස ඇති වූ ගැටුමකදී මුගුරකින් සිදු කළ පහර දීමකින් එක් අයෙකු මියගොස් තවත් පුද්ගලයෙකු තුවාල ලබා තිබෙනවා. මියගොස් ඇත්තේ එම ප්‍රදේශයේම පදිංචි 38 හැවිරිදි පුද්ගලයෙකු වන අතර පොලිසිය සඳහන් කළේ ඝාතනය සිදු කළ බවට සැක කරන පුද්ගලයා එම ප්‍රදේශයෙන් පලා ගොස් ඇති බවයි. මේ අතර අද අලියුම තවත් ගැටුමක් වාර්තා වුණේ මාතර කඹුරුපිටිය ඕමාරහේන ප්‍රදේශයෙන්. එම ප්‍රදේශයේ පැවති අවුරුදු සාදයක් අතරතුර ඇති වූ ගැටුමකින් කාන්තාවන් දෙදෙනෙකු ඇතුළු පුද්ගලයන් නව දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර ඇති අතර බරපතල තත්ත්වයේ පසුවන පුද්ගලයන් තිදෙනෙකු මාතර මහ රෝහලට මාරු කර යවා තිබෙනවා. ගැටුම අතරතුර ඇසිඩ් ප්‍රහාරයක් ද එල්ල කර ඇති අතර සාදයේ පැවති නිවසේ තිබූ වෑන් රථයකට ගිනි තබා විනාශ කර ඇති බව පොලිසිය සඳහන් කළා. මූලික පරීක්ෂණවලදී අනාවරණ වී ඇත්තේ ගැටුම ඇතිවන අවස්ථාවේ දෙපාර්ශ්වයේම බීමතින් සිට ඇති බවයි. පාට 100ක් විතර මේ ලොකු පොලු අරගෙන වත්තට පැන්න අපිට කරන්න දෙයක් නෑ. අපි ඔක්කොම ගෙට ගිහිල්ලා දොර වහගත්තා. මේ ඔක්කොම ජනෙල් කැඩුවා, ලොග්ගල් කඩනවා, වහලට ගහනවා, ගෙට ගහනවා, තොපි එකෙක්වත් එළියට බැස්සොත් මරනවා කියන පොලු දාලා මේ ග්‍රිල් කඩනවා. වාහනේ ගිනිබත් එනකම් අපිට එළියට බහින්න දුන්නේ. මෙතර කන්තලේ ප්‍රදේශයේ දෙපිරිසක් අතර ඇති වූ තවත් ගැටුමකින් තුවාල ලැබූ පුද්ගලයන් දස දෙනෙකු රෝහල්ගත කර තිබෙනවා. මෙම ගැටුම හටගෙන තිබුණේ ඊයේ පස්වරුවේ කන්තලේ ප්‍රදේශයේ දියනෑමට ගිය තරුණ තරුණීන් පිරිසකට ඒ අසල සාදයක් පවත්වමින් සිටි පුද්ගලයන් පිරිසක් උසුළු විසුළු කිරීමේ සිද්ධියක් මුල් කර ගනිමින් පහර දීම සම්බන්ධයෙන් අතරඟුටගත් පුද්ගලයන් සිව් දෙනා අතර කන්තලේ ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීවරයෙකු දුන බව පොලිසිය සඳහන් කළා. තුවාල ලැබූ පිරිස කන්තලේ මහරුහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව බරපතල තුවාල ලැබූ එක් පුද්ගලයෙකු ත්‍රිකුණාමලයේ මහරුහලට මාරු කර යවා තිබෙනවා. තුවාල ලැබුව අතර සිසුවියන් සිව් දෙනෙකු දවනවා. සිංහල අලුත් අවුරුද්ද නිමිත්තෙන් සුබ නැකතට පැලක් සිටුවීමේ චාරිත්‍රය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් අද සිදු කළා. ඒ පෙරවරුවේ දුණු සුබ මොහොතින් අද පෙරවරු 11:17 උදා වූ සුබ නැකතින් ජනාධිපති නිල නිවසේදී පළතුරු පැලයක් සිටුවා සුබ නැකතට පැලයක් සිටුවීමේ චාරිත්‍රය ජනාධිපතිවරයා විසින් සිදු කළා. නැගෙනහිර දිශාව බලා යෙදී තිබුණු තුන් පොකුරු යෝගී නැකතට පැල සිටුවීම යෝග්‍ය බවට මෙවර නැකත චාරිත්‍රවල සඳහන් වුණා. මතු පරපුර වෙනුවෙන් පරිසර සංරක්ෂණයේ වැදගත්කම අන් කවරදාකටත් වඩා තදින් දැනී ඇති අද දවසේ එම චාරිත්‍රය සමග එක්ව සිය පුරවැසි වගකීම ඉටු කරන ලෙසද අලුතවරුදු උදාව සමග ජනාධිපතිවරයා සමස්ත රටවැසියන්ගෙන් ඉල්ලීමක් කළා. මැතිවරණයක් පැවැතූ විගස ආණ්ඩුවේහි දැවැන්ත වෙනසක් සිදුවන බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. විපක්ෂ නායකවරයා මේ අදහස් පළ කළේ තංගල්ල කාල්ටන් නිවසේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. හිටපු මහබැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා ඇතුළු පිරිසක් උදා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාට සුබ පැතුම් එක්කිරීමට තංගල්ලේ පිහිටි කාල්ට නිවසට පැමිණියා. මහාබැංකුවේ වෙලා දින දේලා හැමෝම දන්නවාමයි තන්නේ. මම දැක්ක ඊ පෙරේද අගමැතිවරයා කියනවා 2%කින් පොඩි අඩු කරන්න ඕනේ කියලා. ඒ රාජකාරිය කරන්න තියෙන්නේ මහාබැංකුවේ. මහාබැංකුවේ වැඩේ ගිහිල්ලා අගමැති කරන්න ගියාම වෙන්නේ මුළු අවුලක් වෙලා තියෙන අද මුළු රටේම ආර්ථිකයේම අවුල් වෙලා තින්නෙත් ඔන්න ඔය නිසා තමයි. නේ ඒක අපි වෙනස් කරගත්තේ නැත්තම් ඉක්මනින්ම මුළු ලංකාවටම ලොකු හානියක් වෙනවා.
හම්බන්තොට ලොකු විශාල තෙරපි පහදුවක් හදනයි කියලා කියනවා. ලෝකේ තියෙන උසම ගොඩනැගිල්ල මේ හදනයි කියලා කියනවා. ඒකක්වත් සිදුවෙලා නැහැ. එකක්වත් සිදු වෙන්නෙත් නැහැ. මේ අයට සල්ලිත් නැහැ, ආයෝජනයකුත් නැහැ. කිසි කෙනෙක් මේ රටට එන්නෙත් නැහැ. ඔය තත්ත්වයෙන් නම් මිදෙන්න හම්බ වෙන්නේ නැහැ මේ රජය වෙනස් වෙනකම්. දැන් මාධ්‍යලා කතා වෙනවා අදින ආණ්ඩුව වෙනසක් අදිරිය වෙනවා. මම හිතන්නේ මාධ්‍යට දැනෙන ඕනේ ඒක. මැතිවරණයක් තිබුව ගමන් හොදලම යන විදිහට ආණ්ඩුව වෙනස් වෙයි. ඉතත් දාන්නේ සිංහල අවස්ථාවක් ගෙවිලා ගියා. ජනතාවට බරක් සඳර බාණ්ඩ විනා අපි කියලා දිනවා. අනිවාර්යෙන් අත්තාප කිලෝ ඔයි අනවශ්‍ය වෙලාවට අනවශ්‍ය බදු අය කරාම ඒකයි වෙන්නේ. දැන් මේ මේ කාලේ අවුද්ද කාලේ එන අස්වැන්නට ඔය වෙලාවකවත් මේ බදු අය කිරීමක් කරේ නැහැ. මේ ආණ්ඩුව ඒව ගණන් ගන්නෑ. හැම එකටම බදු අය කරන වතුර නැහැ. ඒ වගේ මේ ආණ්ඩුව ජනතාවට දඬුවම් කරනවා. විභාව ධර්මයක් දඬුවම් කරනවා. ඒක තමයි ඇත්ත කතාව. මැතිවරණයකට ඕන වෙලාවක කියන්නේ නැහැ. ආණ්ඩුවට උමනාවක් තියෙනවා. නමුත් ආණ්ඩුව බයයි මැතිවරණයකට මුණ දෙන්නේ. පැරදෙනවා. පක්ෂ නායක ලෙස රනිල් වික්‍රමසිංහ මහතා කටයුතු කරද්දී වෙනත් අයකු නායකයා ලෙස ස්මතු කිරීමට උත්සාහ කරන්නේ නම් තමන් ඉදිරියේදී ඊට විරුද්ධව ක්‍රියා කරන බව එක්සත් ජාතික පක්ෂ උපනායක මත රවී කරුණානායක මහතා පවසනවා. මඩකලපු ප්‍රදේශයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී පක්ෂයේ වෙනත් නායකයෙකු අගමැති කිරීමට සූදානමක් ඇද්දැයි මාධ්‍යවේදීන් නැගු ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් ඔහු මේ බව සඳහන් කළා. අපට කිසි බයක් නෑ. අපි එකක් තියෙනවා. අපිත් එක්ක වැඩ කරන පක්ෂයක් අපි කවදක්වත් එළියට යවන්නේ. අපි විශ්වාස කළා ඒවත් එක්ක විශ්වාසයෙන් වැඩ කරන එක තමයි අපි කරන්නේ. ඒක බයෙන් නෙමෙයි, ඒ තියෙන සහෝදරත්වය. එක්සත් ජාතිපක්ෂයක නායකෙක් ඉන්නේ රනිල් වික්‍රමසිංහ දැනට. ඒක කිසිසේත්ම වෙනසක් කරන්නේ ඔයගේ කූට ක්‍රියා යම් මත එවනවා. මේ අම්මල තාත්තලේ නම් විකුණන පක්ෂයේ ඉදිරියට ගෙනියන්න බෑ. අපිට තියෙන්නේ ප්‍රතිපත්ති කරන දේශපාලනය කරනවා මිසක් නිකම් මූණු බලලා තමාගේ ආසනයක්වත් දිනන්න බැරි කට්ටිය ලංකාවට පෙන්වන්න හදන දිනන්න පුළුවන් කියලා යම් අය මේ ප්‍රතිරූපය ඇති කරලා කටයුතු කරනවා. ඉතින් මං හිතන්නේ දැන් මේ නිහඬ විහිදපු ස්ථාවරය ඇති මින් ඉදිරියව එහෙම ගෙනියනවා නම් පක්ෂයක් වශයෙන් ඒව නිවැරදි කරන්න කියන එක විවෘතව අපි අවිල කියන්න. එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගේ පුම්බන ගමනක් නොවේ තියෙන්නේ. ඒක බොහොම ඍජුව කියන්න කැමති. අපි නිහඬව සිටින්නේ දුර්වලතාවය නිසා නෙමෙයි, එකමුතු භාවයක් ඇති කරන්න හදන නිසා. නමුත් වෙන විදියෙන් පීලිපනින්න හදනවා නම් ඒකටත් උත්තර දෙන්න අපි සියලු දෙනාම සූදානම් සිටිනවා. මේගමුව නගරයේ පිහිටි හෝටලයකදී රුපියල් කෝටි 2.5ක් වටිනා මැණික් කලක් කොල්ල කෑමේ සිද්ධියේ සකකරුවන් 4 දෙනෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. බස්නාහිර පළාත් උතුර අපරාධ කොට්ටාසයේ නිලධාරීන් විසින් එම පිරිස අත්අඩංගුවටගෙන ඇත්තේ හෝමාගමදී. මේගමුව නගරයේ හෝටලයකදී මැණික් ගලක් කලවි කිරීමට පැමිණි අයිතිකරු පැහැරගෙන ගොස් ඔහු සතුව තිබූ රුපියල් කෝටි 2.5ක් වටිනා මැණික් ගලක් සහ රුපියල් 50,000ක් කොල්ල කැමේ සිද්ධියේ වාර්තා වුණේ පසුගිය මාර්තු 24 වෙනිදායි. ඒ සම්බන්ධයෙන් බස්නාහිර පළාත් උතුරු අපරාධ කොට්ටාසයේ කළ දීර්ඝ විමර්ශනයකින් අනතුරුව කොල්ල කරන ලද මැණික් ගල සමග සැකකරුවන් 4 දෙනෙක් ඒ අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ වයස අවුරුදු 32, 34, 39 සහ 48 යන වයස්වල පසුවන අත්අඩංගුවටගත් පිරිස වයිකාල, හොමාගම, බංගදෙනී සහ වඩමුන්නේ ගෙදර යන ප්‍රදේශවල පදිංචි කරුවන් බවයි. ඩුබායි අත්අඩංගුවේ පසුවන සංවිධානාත්මක අපරාධ කල්ලි නායක මාකඳුරේ මදුෂ්ට එරෙහිව අධිචෝදනා ගොනු කිරීමට බලාපොරොත්තු වන බව නීතිපති දෙපාර්තමේන්තුව පවසනවා. එහි උසස් නිලධාරියෙක් පැවසුවේ ඩුබායි සාදයට සහභාගී වී පසුව මෙරටට පිටුවහල් කළ පුජ්ජලන් ලබා දුන් ප්‍රකාශද අධිචෝදනා ගොනු කිරීමේදී සැලකිල්ලට ගන්නා බවයි. මාකඳුරේ මදුෂ්ට විරුද්ධව ඉදිරිපත් වී ඇති සාක්ෂි පදනම් කර ගනිමින් අධිචෝදනා ගොනු කරන බව නීතිපති දෙපාර්තමේන්තුවේ උසස් නිලධාරියෙක් හිරු ප්‍රවෘත්ති වෙත සඳහන් කළා. නීතිපති දෙපාර්තමේන්තුව පසුගියදා කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ ප්‍රකාශ කළේ මදුෂ් ලබන සතිය වන විට මෙරටට ගෙන්වා ගෙනෙන බවයි. ඔහුට අයත් මූල්‍ය හා දේපල වත්කම් ප්‍රමාණය රුපියල් කෝටි 1,000කට අධික බව මේ වන විට රක්ෂිත බන්ධනාගාරගත කර සිටින මදුෂ්ගේ සමීපතමයෙක් වන කැලුම් ඉන්දික හෙවත් කැවුමාගෙන් සිදු කළ ප්‍රශ්න කිරීමවලදී අනාවරණ කරගෙන තිබෙනවා. එමෙන්ම රැඳවුම් නියෝග යටතේ ප්‍රශ්න කෙරෙන කංජිපානි ඉම්රාන්ද මදුෂ් සම්බන්ධ වූ අපරාධ රැසක් පිළිබඳ තොරතුරු අනාවරණ කර ඇති බව මීට පෙර වාර්තා වුණා. ඩුබායි සංවිධාන කර තිබූ උපන්දින සාදයක් අතරතුර පාතාල නායක මාකඳුරේ මදුෂ්‍යතුළු 31 දෙනෙකු අත්අඩංගුවට ගැනුණේ පසුගිය පෙබ්‍රවාරි 5 වනදායි. ඒ අතර සිටි ගායන ශිල්පී නදීමල් පෙරේරා, රංගන ශිල්පී රයන් මැන්රුය ඇතුළු 15 දෙනෙකු මේ වන විට මෙරටට පිටුවහල් කර තිබෙනවා.
අද පෙරවරු 6න් අවසන් වූ පැය 24 තුල පමණක් බීමත් රියදුරන් 170 දෙනෙකු අත්අඩංගුවට ගත් බව පොලිසිය පවසනවා. මේ අතර කොළඹ ජාතික රෝහල පැවසුවේ පසුගිය දින දෙක තුලදී සිදු වූ රියනතුරු වලින් තුවාල ලැබූ 113 දෙනෙකු රෝහලට ඇතුළත් කර ඇති බවයි. පසුගිය 13 සහ 14 වන දිනවලදී හදිසි අනතුරුට ලක් වූ 413 දෙනෙකු කොළඹ ජාතික රෝහලට පැමිණ ඇති අතර ඉන් 203 දෙනෙකු නේවාසිකව ප්‍රතිකාර ලැබනවා. මෙලෙස ඇතුළත් කරුණු තුවාලකරුවන් අතරට මාර්ග අනතුරු හේතුවෙන් තුවාල ලැබූ 113 දෙනෙකුද ඇතුළත්. ඊයේ දින තුල පමණක් මාර්ග අනතුරු හේතුවෙන් තුවාල ලැබුවන් 57 දෙනෙකු රෝහලට ඇතුළත් කර තිබෙනවා. මේ අතර කහඩගස්තිගලිය ප්‍රදේශයේදී අතුරුපැදි දෙකක් මුහුණට මුහුණ ගැටීමෙන් බරපතල තුවාල ලැබූ 3 දෙනෙකු කහඩගස්තිගලිය රෝහලටත් පසුව වැඩිදුර ප්‍රතිකාර සඳහා අනුරාධපුර ශික්ෂණ රෝහලටත් ඇතුළත් කර තිබෙනවා. පොලිසිය පැවසුවේ එක් යතුරුපැදියක 3 දෙනෙකු ගමන් කර ඇති බවයි. නෝරලිය සිට ගාල්ලබලා ධාවනෙමින් තිබූ ත්‍රිවිධ රථයක් හැටන් නෝරලිය ප්‍රධාන මාර්ගයේ කොටගල ෆොරස්ට් ක්‍රීක් ප්‍රදේශයේදී අනතුරට ලක්වීමෙන් කුඩා දරුවන් දෙදෙනෙකු අතුරු හතර දෙනෙකු තුවාල ලැබුවා. රියදුරාට නිින්දයාම හේතුවෙන් අනතුරු සිදුව ඇති අතර තුවාල ලැබුවන් ඇතුළත් කර ඇත්තේ කොටගල ප්‍රාදේශීය රෝහලටයි. බණ්ඩාරගම කැසබෑව මාර්ගයේ ගමන්පිල ප්‍රදේශයේදී යුවලක් ගමන්ගත් මෝටර් රථයක් මාර්ගයෙන් ඉවතට පැන ජලනල පද්ධතියකට දලා බහිනි කරමින් බෝක්කුවකට වැටීමෙන් ඔවුන් දෙදෙනා තුවාල ලබා බණ්ඩාරගම දිසා රෝහලට ඇතුළත් කර තිබෙනවා. කතරගම වන්දනාවේ ගොස් නැවත නිවස බලා පැමිණීම සිටියදී විමානතුර සිදු වැත්තේ රියදුරට නිඳියාම හේතුවෙන් ඒ ආරක්ෂක කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. මාතර කතරගම ප්‍රධාන මාර්ගයේ හුංගම කියුල ප්‍රදේශයේදී වෑන් රථයක් සහ ත්‍රිරෝද රථයක් මුහුණට මුහුණ ගැටීමෙන් හිමිනමක් ඇතුළු පුද්ගලයන් 5 දෙනෙකු තුවාල ලැබුවා. පොලිස් පරීක්ෂණවලදී හෙළිපිය ඇත්තේ මෙම අනතුරට හේතු වී ඇත්තේද රියදුරට නිඳයාම බවයි. මේ අතර දක්ෂිණ අධිවේගී මාර්ගයේ දොඩම්ගොඩ ප්‍රදේශයේදී සිදු වූ අනතුරු දෙකකින් වාහන 13කට අලාභානි සිදු වුණා. පොලිසිය පැවසුවේ දැඩි වර්ෂාව පවතිද්දී අධික වේගයෙන් මාතර දෙසට දහවන වූ වාහන 9ක් එලෙස අනතුරට ලක් වූ බවයි. අනතුරේ එක් පුද්ගලයෙකු තුවාල ලැබුවා. අප වාර්තාකරු පැවසුවේ එම අනතුරු නැරඹීමට උත්සාහ කළ කොළඹලා පැමිණීමෙන් තිබූ තවත් වාහන හතරක්ද එකිනෙක ගැටීමෙන් 6 දෙනෙකු තුවාල ලැබූ බවයි. මේ අතර දක්ෂිණ අධිවේගී මාර්ගයේ මාතර ගොඩගම පිටවීමේ දොරටු ආශ්‍රිතව අද දැඩි රථවාහන තදබදයක් මතුවුණා. ඒ මාතර සිට කතරගම දක්වා ඉදිකරමින් පවතින අධිවේගී මාර්ගය දක්ෂිණ අධිවේගී මාර්ගයට සම්බන්ධ කරන ස්ථානයේ සිදු කෙරෙන ඉදිකිරීම හේතුවෙන් උත්සව සමයේ දිවයිනම ආවරණය වන පරිදි පොලිසිය ක්‍රියාත්මක කළ මෙහෙයුමේදී අද පෙරවරු 6න් අවසන් වූ ගතෝ පැය 24 තුළ පමණක් බිමත් රියදුරන් 170 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ ඊට අමතරව අදාළ මෙහෙයුම්වලදී රථවාහන නඩු 3036ක් ලබා ගෙන ඇති බවයි. පසුගිය 11 වනදා සිට ක්‍රියාත්මක කරනු මෙම මෙහෙයුම හේතුවෙන් බිමත් රියදුරන් 941 දෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති අතර ලබා ගිරුණු සමස්ත රථවාහන නඩු සංඛ්‍යාව 29461ක්. උදා වූ සිංහල හා දෙමළ අලුත් අවුරුද්ද දිවයිනේ බොහෝ ප්‍රදේශවල ජනතාව උත්සවාකාරයෙන් සමරන විට තවත් ප්‍රදේශ රැසක ජනතාවට පානීය ජලය පවා නොමැතිව පීඩාවට පත්ව සිටවා. ඔවුන්ගේ එකම ඉල්ලීම වී ඇත්තේ පවතින ජල ගැටලුවට කඩිනමින් විසඳුමක් ලබා දෙන ලෙසයි. මේ අම්බලන්තොට පළුගස්ගොඩැල්ල ගම්මානයයි. මසකට ආසන්න කාලයක් පුරාවට නිසි ජල සැපියුමක් නොලැබීම හේතුවෙන් පළුගස්ගොඩැල්ල හා ඒ අවට ගම්මානවල ජනතාව තම දෛනික අවශ්‍යතාවන් ඉටු කර ගැනීමට නොහැකිව දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ පවතින දැඩි වියලි කාලගුණ තත්ත්වය හමුවේ දිනය පුරාවට ජලය නොලැබීම හේතුවෙන් තමන් දැඩි ලෙස අපහසුතාවට පත්ව ඇති බවයි. ඇතැම් දිනයන්හිදී රාත්‍රී කාලයේ මද වශයෙන් නල මාර්ගොස්සේ ජලය ලැබුණද මසකට වැඩි කාලයක් පුරාවට දහවල් කාලයේ ජලය නොලැබෙන බවට ප්‍රදේශවාසීන් චෝදනා කරනවා. අපි ටැප් එක ඇරගෙන හැමදාම උලම් ප්‍රෙෂර් වැඩිලා දැන් මීටරේ වැඩ කරලා වතුර බිල වැඩි වෙනවා. වතුර නෑ බිල වැඩි. ඉල්ලන් ගෙවන්නේ නෑ. මොනනම් ඒක. බිල් ගෙවන්නේ නෑ බිල් කපන්නේ නැත්ත බා. ටැප් තිබුණට වැඩක් නෑ අපිට. වතුර ටිකක් එන්නේ නෑනේ. නිකන් ටැප් අරගෙන ඉඳලා උලම් පිරෙනවා. ඉතින් ඒවටත් එක්ක අපි සල්ලි ගෙවන්න ඕන. අලුත් අවුරුද්ද උදා වූ ඊයේ දිනේ පුරාවටද මෙම ප්‍රදේශයට කිසිදු ජල සැපියමක් සිදු නොවීම හේතුවෙන් ප්‍රදේශවාසීන්ට නැකත් චාරිත්‍ර ඉටු කිරීමට සිදු වුණේද දුෂ්කරතා රැසක් මැදේයි. අවුරුද්ද
මේ අතර කළුගඟට මුහුදු ජලය මිශ්‍ර වීම හේතුවෙන් කෙතේන ජල පවිත්‍රාගාරයෙන් නිකුත් කරනු ලබන ජලයෙහි ලවණ තත්වය ඉහළ යාම නිසා එම ජලය පානය සඳහා භාවිත නොකරන ලෙසට ජල සම්පාදන මණ්ඩලය නිවේදනයක් නිකුත් කර තිබෙනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය විසින් අද පසොරුවේ නිකුත් කළ නිවේදනයට අනුව කළුතර දිස්ත්‍රික්කයේ 244,065 දෙනෙකු පානීය ජලය නොමැතිව බලපෑමට ලක්ව සිටිනවා. පොඩ්ඩක් බලන්න ලුවන්ද කියලා බොන්න මේ වතුර. ලුණු රහයි බොන්න බෑ. වතුර කියන්නේ ප්‍රධානම දේනේ මිනිසුන්ගේ. කීප පාරක් බලධාරීන් දැනුවත් කරා. දේශපාලඥයෝ ඡන්ද වෙලාවට නම් ඇවිල්ලා කියනවා මේක හදලා දෙන්නම් කියලා. තා වෙනකන් ස්ථීර විසඳුමක් නැහැ. වතුර ලුණු රසයි බොන්නත්ද ඇස් දෙවිල්ලයි නානත්ද අපිට දිවිනේ ස්ථාන කිහිපයක ඇතිවති ගැටලු සම්බන්ධයෙන් අප නගර සැලසුම් හා ජල සම්පාදන රාජ්‍ය මාත්‍ය ලකී ජයවර්ධන මහතාගෙන් විමසීමක් කළා. යම් ස්ථානවල කඳු මුදුන් වලට වතුර පොට්ටක් උඩට නැගීමේ ගැටලුවක් ඇති වෙලා තියෙනවා. ඒ තුල සමහර පළාත් වල ජල අඩුපාඩු තියෙනවා. ඒව මම හිතන්නේ දීර්ඝ කාලීන පවතින වනවි. අද පවතින කාලගුණ තත්ත්වයක් ඒ වගේම වැඩියෙන් ජලයේ පරිභෝජනය කරන නිසා ඇතිවන ගැටලු විදිහටයි දකින්නේ. මම හිතන්නේ තව දින කිහිපයක නිරාකරණය වෙනවා. කඩුතර පැත්තේ මුදු ජලයේ පානීය ජලයට ඒකරාශී වීම තුළ ජල ගැටලුවක් තියෙනවා. මේකටත් අපි ජල සම්පාදන මණ්ඩලයේ මෙවැනි විසඳුම් සම්පාදනය කරලා තියෙන්නේ. තම පවුලේ ඇති අගහිඟකම් හේතුවෙන් විශ්වවිද්‍යාල අධ්‍යාපනය සිහිනයක් වූ සිසුවියක් පිළිබඳ පුවතක් අපට වාර්තා වුණා. මේ මොනරාගල මකුල්ලාර ප්‍රදේශයේ ජීවත් වන දිනුෂා කුමාරිගේ කතාවයි. WM දිනුෂා කුමාරේ උසස් පෙළ විභාගය සඳහා කලාංශයෙන් මුහුණ දෙන්නේ 2017 වසරේදී. හිසටත් ඉහළින් නැති දරිද්‍රතා බාධකය දිනුෂාට සරදම් කළද ඇගේ විභාග ප්‍රතිඵල ඇයටත් ඇගේ පවුලේ සමාජිකයින්ටත් ගිනාවේ අනාගතය පිළිබඳ සුබ සිහින රාශියක්. දිනුෂා විභාගය සමත්වන්නේ දිස්ත්‍රික්කින්ම 178 වන ස්ථානයට උරුමකම් කියමින්. නමුත් දහසකුත් එකක් බාධක ජයගෙන ලබාගත් විශ්වවිද්‍යාල අධ්‍යාපන ජයග්‍රහණය භුක්ති විඳින්නට ඇගේ දරිද්‍රතාවය බාධාවක් වී තිබෙනවා. කැම්පස් දෙවිලා ඉන්නවම ගොඩක් ආර්ථික අතින් ප්‍රශ්නයක්. මට කැම්පස් යන්න බැරි තත්ත්වයක උදා වෙලා රෝමණි තාත්තට දරා ගන්න බෑ. මට ලොකු ලොකු අවශ්‍යතා නැහැ. එදිනදා කැම වේලට එච්චරයි. අම්මා තාත්තා මොකද කියන්නේ? ඔයාලා කොහොම හරි මොන දුකක් විඳගෙන හරි මම යවනවා කියනවා. මම එච්චර දුරක් ඉගෙන ගත්තේ පවුලේ කය බරට ගන්න තියෙන මම නිසා. රෝගී තත්වයෙන් පීඩා විඳින දෙමාපියන් රැකගැනීමේ බර කරඩ ගන්නට දිනුෂාටත් තවමත් අධ්‍යාපන කටයුතු වල නිරතව සිටින ඇගේ නැගිනටත් සිදුව ඇත්තේ උසස් අධ්‍යාපන සිහිනයට තිත තබමිනුයි. ඒ අනුව දිනුෂා මෙවන විට තම දෙමාපියන් රැකබලා ගන්නේ ඇඟලුම් සේවිකාවක් ලෙස රැකියාවේ යෙදෙමින්. අපිට දැන් මාස ගාණක් කුලියක්වත් නැහැ. දරුවා ගාමන් යන නිසා මේ මාඩි ජීවත් වෙනවා. කුලි වැඩක්වත් කරන්න ඇඟට සත්තියක් දැන් මට නෑ ලෙඩ. තම වැඩිමහල් සොහිරගේ අනාගතය පිළිබඳ සුබ සිහින සපල කරනු බස් තවමත් පාසල් අධ්‍යාපනය හදාරන දිනුෂාගේ නැගණිය තම සිහින කැපකිරීමට තරම් සූදානම් වෙලා. තාතේ කකුල් දෙක දැන් අවුරුදු 8ක් විතර වෙනවා ධනිස් කැක්කම හැදිලා. අම්මිටත් බෑ. අම්මි තමයි අපිට කන්න හොයලා ගෙනත් දෙන්නේ. දැන් ආච්චික ප්‍රශ්නත් එක්ක අක්කිට කැම්පස් යන්න අමාරුකම් තියෙනවා. අක්කි ටීචර් කෙනෙක් වෙනවාට මම බලන්න කැමතියි. ඒ නිසා මාත් ගාමට යන්න හිතාගෙන ඉන්නේ. දැන් තවත් දේශපුවත් කිහිපයක් සමගින් රටවටා හිරෝ. රටවටා හිරෝ. නොරෙලිය බඹර කැලේ ශ්‍රීමා විහාරය වෙත ගිය අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ආගමික කටයුතු වලට අද එක්ුණා. නොරෙලිය මහරෝගල අබැදින නිසා තාම විවෘත කරගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් එදත් අපි ගිහිල්ලා අහනකොටත් කිව්වේ සෞඛ්‍ය අමාත්‍යතුමාට වෙලාවක් නැහැ කියලා කිව්වා විවෘත කරගන්න. ඉතින් මෙච්චර කෝටි ගාණක් වියදම් කළ තියෙන දෙය ඒ නිසා මේක ඔබතුමාගේ සුරතින් විවෘත කරගන්න යම් වැඩපිළිවෙලක් කඩිනමින් සිදු කරගන්නවා නම් ගොඩාක්ම වටිනවා. ඉදිරි දින කිහිපෙත් දිවයිනේ බොහෝ ප්‍රදේශවලට සවස් කාලයේ ගිගුරුම් සහිත වැසි සමග ප්‍රබල අකුණු අනතුරු ඇති විය හැකි බැවින් ඒ පිළිබඳව ජනතාව ආරක්ෂාකාරීව කටයුතු කළ යුතු බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අද පස්වරුවේ විශේෂ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා. අතුරුදන් වූවන් සොයාදෙන ලෙස රජයට බල කරමින් ඔවුන්ගේ ඥාතීන් වවුනියාව කන්දසාමි කෝවිලේ පැවති පූජාවකින් අනතුරුව විරෝධතාවක නිරත වුණා. වසර 10ක කාලයක සිට ප්‍රතිසංස්කරණයක් නොකිරීම හේතුවෙන් අකුරැස්ස තලහග මහරහා මාකදුර මාර්ගයේ ගමන් කරන ජනතාව දැඩි දුෂ්කරතාවකට පත්ව සිටිනවා. පානදුර පින්වත්ත ප්‍රදේශයට අකුණුසර වැදීමෙන් නිවාස පහකට සහ පින්වත්ත පොලිසියේ විදුලි උපකරණ වලට හානි සිදු වුණා. රටවටා හිරෝ සූදානම සමුගෙන යන්නට පත්තක් නැතුව ඇත දැනගන්න ඔබගේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිසන පරිදි හිරපෘතිය SMS සේවාව සක්‍රිය කරගන්න. අපි යලිහම ඕනේ හෙට සවස 6:55ට. සුබ රාත්‍රියක්.